Hi guys, gaming YouTube channel එකට අද සුපිරි වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තිනවා. අද වීඩියෝ එකෙන් මං ඔයාලට කියන්න යන්නේ OB53 update එකෙන් එන ඉවෙන්ට් සේරම ගැන. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. එහෙනම් වැඩි කතා ඕනේ නෑ. අපි යමු අද වීඩියෝ එකට. හරි ගයිස්, ඉතින් වීඩියෝ එක පටන් ගද්දි මං ඔයාලට ගෙනල්ලා තියෙන ඉස්සරහට එන තියෙන සුපිරිම සුපිරි බන්ඩල් එක ගැන. ඔයාලට මෙන්න මේ බන්ඩල් එක ඉස්සරහට එනවා කියලා සඳහන් කරලා තියෙනවා යාළුවනේ. ඇත්තටම කාලෙන් ඉඳපු සුපිරිම බන්ඩල් එකක් එන්න පුළුවන් යාළුවනේ මේ බන්ඩල් එක. ඒ වගේම මේ බන්ඩල් එකේ මෙන්න මේ කලිසම මෙන්න මේ විදිහට මාරම විදිහට ඩිසයින් කරලා තියෙනවා යාළුවනේ. ඇත්තටම සුපිරිම බන්ඩල් එකක් යාළුවනේ කියන්න පුළුවන් මේ බන්ඩල් එක. ඒ වගේම මාක්ස් එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ. මේ බන්ඩල් එක ගන්න නම් ජෙම් 2500 ජෙම් 2000ක් වගේ රෙඩි කරන් ඉන්න යාළුවනේ. බොහෝ දුරට මේක ටෝකන් වීල් ඉවෙන්ට් එකට ඒවි කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ යාළුවනේ. ඒ වගේම යාළුවනේ මේ හයිපර් බන්ඩල් එකට මෙන්න මේ සේරම ගන් ස්කින් වෝල් ස්කින් සේරම එනවා කියලා සඳහන් කරලා තියෙනවා යාළුවනේ. ඇත්තට කාලෙකින් තියපු සුපිරිම ඉවෙන්ට් එකක් යනවා මේ ඉවෙන්ට් එක. ඒකේ ගන් ස්කින් එක මේ විදිහට කටාන ස්කින් එක මෙන්න මේ විදිහට ඩිසයින් කරලා තියෙනවා යාළුවනේ. ඇත්තටම සුපිරිම කටාන ස්කින් එක තමයි මේ කටාන ස්කින් එක යාළුවනේ. ඒ වගේම මේ ස්කයි ඩ්‍රයිව් එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ. ඇත්තටම කාලෙකින් තියපු සුපිරිම ඉවෙන්ට් එකක් තමයි මේ ඉවෙන්ට් එක යාළුවනේ. ඒ වගේම දෑක ඇත්තට මෙන්න මේ ස්කින් එක එනවා කියලා සඳහන් කරලා තියෙනවා යාළුවනේ. ඒ වගේම මෙන්න මේ වෝල් ස්කින් එක ගොඩ දෙනෙක් ආස කරන ආයි රිටර්න් කරනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ යාළුවනේ. හැබැයි කන්ෆර්ම් ඩේට් එකක් තාම දීලා නෑ යාළුවනේ. ඒ වගේම මේ සුපිරිම සුපිරි බැක්පැක් එකත් එනවා කියලා සඳහන් කරලා තියෙනවා යාළුවනේ. ඇත්තටම කාලෙන් ඉඳන් සුපිරිම ඉවෙන්ට් එකක් කියන්න පුළුවන් යාළුවනේ මේ ඉවෙන්ට් එක නම්. ඒ වගේම මෙන්න මේ ග්‍රැනයිට් ස්කින් එකත් එනවා කියලා සඳහන් කරලා තියෙනවා යාළුවනේ. ඒ වගේම තායි ස්කයි ඩ්‍රයිව් එකක් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් යාළුවනේ. මේ ගන්න නම් ජෙම් 10000ක් වගේ රෙඩි කරන් ඉන්න යාළුවනේ දැන්ම. ඊළඟට මං ඔයාලට ගෙනල්ලා තියෙන්නේ බොහෝ දුරට ගෝල්ඩ් රොයල් බන්ඩල් එක මෙන්න මේ විදිහට වෙනස් වෙන්න පුළුවන් යාළුවනේ. ඔයාලට ගෝල්ඩ් රොයල් බන්ඩල් එක වෙනස් වුණොත් මෙන්න මේ බන්ඩල් එක තමයි යාළුවනේ එනවා කියලා සඳහන් කරලා තියෙන්නේ. මේක අර ජල සීන් එකට තමයි යාළුවනේ හදලා තියෙන්නේ. ඔයාලට මෙන්න මේකේ ෂර්ට් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒකත් නිකන් ජල සීන් එක විවිධ පේන එකට තමයි හදලා තියෙන්නේ යාළුවනේ. ඒ වගේම මෙන්න මේ කලිසම මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් යාළුවනේ. ඒ වගේම සපත් දෙක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ සපත් දෙක නම් අනිත් පැත්ත කියලා අමුතුම විදිහට ඩිසයින් කරලා තියෙනවා යාළුවනේ. ඒ වගේම සන්ග්ලාස් දෙක මෙන්න මේ විදිහට, එයා එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් යාළුවනේ. ඇත්තටම කාලෙන් ඉඳපු සුපිරිම බන්ඩල් එකක් ගෝල්ඩ් රොයල් එකට කියන්න පුළුවන් යාළුවනේ. ඒ වගේම යාළුවනේ මෙන්න මේ ඉවෙන්ට් එකත් ඉමෝට් එකත් එනවා කියලා සඳහන් කරලා තියෙන යාළුවනේ. ඒක නම් ස්ටෙප් අප් ඉවෙන්ට් එකට එනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ යාළුවනේ. ඇත්තටම කාලෙන් ඉඳපු සුපිරිම ඉමෝට් එකක් තමයි යාළුවනේ මේ ඉමෝට් එක. මේ ගන්න ජෙම් 2000ක් වගේ දෑම රෙඩි කරන් ඉන්නේ යාළුවනේ. ඒ වගේම යාළුවනේ අර හයිපර් පොප් එකට මෙන්න මේ බන්ඩල් එක ඇඩ් වෙනවා කියලා සඳහන් කරලා තියෙනවා යාළුවනේ. මේ බන්ඩල් එක ගන්න නම් ජෙම් 5000ක් 4500ක් වගේ දෑම රෙඩි කර ඉන්නේ යාළුවනේ. ඒ වගේ මේ බන්ඩල් එක දාගෙන වෙඩි ගහද්දි මෙන්න මේ වගේ අමුතුම විදිහේ ලුක් එකක් තමයි එන්නේ යාළුවනේ. ඇත්තම සුපිරිම බන්ඩල් එකක් කියන්න පුළුවන් යාළුවනේ මේ බන්ඩල් එක කාලෙකින් දීපු. ඒ වගේම මෙන්න මේකේ ෂර්ට් එක මෙන්න මේ විදිහට අමුතුම විදිහට ඩිසයින් කරලා තියෙන යාළුවනේ. ඇත්තම කාලෙන් ඉඳපු සුපිරිම ෂර්ට් එකක් තමයි මේ ෂර්ට් එක යාළුවනේ. ඒ වගේම මෙන්න මේ කලිසම මෙන්න මේ විදිහට බ්ලැක් කලර් වලින් තමයි ඩිසයින් කරලා තියෙන යාළුවනේ. ඒ වගේම මෙන්න මේ සපත් දෙකත් මේ විදිහට ඩිසයින් කරලා තියෙන යාළුවනේ. ඇත්තටම මේ මාක්ස් එක ආයි සුපිරිම විදිහට ඩිසයින් කරලා තියෙන මාක්ස් එකක් යාළුවනේ. ඔයාලා ගොඩ දෙනෙක් ආස කරන මේ හෙයා එකත් මෙන්න මේ විදිහට ඩිසයින් කරලා තියෙනවා යාළුවනේ. මේක ගන්න නම් දැන්ම ජෙම් රෙඩි කරන් ඉන්නේ යාළුවනේ. මේ බන්ඩල් එක කාලෙකින් දීපු සුපිරිම බන්ඩල් එකක් කියන්න පුළුවන් යාළුවනේ. ගොඩ දෙනෙක් එනකම් බලන් ඉන්න බන්ඩල් එකක් තමයි මේ බන්ඩල් එක යාළුවනේ. හරි ගයිස්, ඉතින් ඊළඟට මං ගෙනල්ලා තියෙනවා ගොඩ දෙනෙක් ආසාවෙන් හිටපු ස්කයි ඩ්‍රයිව් ඉවෙන්ට් එක. ඒ වගේම හයි ෂොටි එකටයි VSK94 ගන් ස්කින් එකටයි එන කන්ෆර්ම් ඩේට් මං අද අරගෙන ඇවිල්ලා තියෙනවා යාළුවනේ. ඒ වගේම මේ ස්කයි ඩ්‍රයිව් ඉවෙන්ට් එකේ කන්ෆර්ම් ඩේට් වෙලා තියෙන්නේ අප්‍රේල් 11 වෙනිදා යාළුවනේ. මේක අර්ලි ඇක්සස් එකට දැම්ම ඇවිල්ලා ඉවරයි යාළුවනේ. ඒ කියන්නේ ප්‍රයිම් ලෙවල් එකත් ප්‍රයිම් ලෙවල් හයත් අතර යාළුවන්ට එන්නේ 11 වෙනිදා යාළුවනේ අප්‍රේල්. ඒ වගේම මේ හය ෂොටි එකටයි VSK94 ගන් ස්කින් එකටයි එන්නේ යාළුවනේ අප්‍රේල් 11 වෙනිදාත් අප්‍රේල් 20 වෙනිදාත් අතර එනවා කියලා තමයි යාළුවනේ සඳහන් කරලා තියෙන්නේ. හරි ගයිස්, ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද වීඩියෝ එක ඉවර වුණේ යාළුවනේ. ඒ වගේම මේ වීඩියෝ එක ගේමින් ඊෂු YouTube channel එක ඊෂු YT YouTube channel එක දෙකෙන්ම දානවා යාළුවනේ. එහෙනම් මේ channel දෙකම subscribe කරගෙන යන්න යාළුවනේ. ඒ වගේම මේ වගේ වීඩියෝ තවත් බලන්න ඕන නම් අනිවාර්යෙන් මේ channel දෙකම subscribe කරගෙන යන්න යාළුවනේ. එහෙනම් අපි next video එකෙන් හම්බ වෙමු.